19 කාලයක් ආබාධිතව සිටි තරුණෙක් සමග අතිනතක තරුණිය පිළිබඳව පුවතක් ගාල්ලේ මෙදුව ප්‍රදේශයෙන් මෙවර විට වාර්තා වෙනවා. චීරෝමි පතිරණ නැමැති මේ තරුණිය විවාහ දිවියට පිවිසෙන්නේ සුනිල් ශාන්ත නැමැති තරුණයා සමගයි. 2002 වසරේදී අඹ කැඩීමට ගොස් ඉන්නද වැටි අනතුරට ලක් වී ඇති මේ තරුණයා එදින සිට මේ දක්වාම වසර 19 කාලයක් ඇවිදීමට නොහැකිව ආබාධිත තත්ත්වයෙන් පසුවමින් ඉඳලා තියෙන බවයි දැනගන්න ලැබෙන්නේ. මොන්ගේ විවාහය ලියාපදිංචිය හටන්ගල ග්‍රාම නිලධාරිනිය ආර්ථික සංවර්ධන නිලධාරිනිය ඉමදුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සමාජ සේවා අංශයේ නිලධාරීන් සහ ප්‍රදේශයේ තරුණීන් එක්ක සංවිධානය කර තිබූ බවයි අපිට නම් දැනගන්න ලැබෙන්නේ. පෞද්ගලික 14 වෙනිදා එදිනෙදා තිබුණු ආදරවන්තයන්ගේ දිනයට සැබෑ අරුතක් එක් කරමින් සිදු කරපු මේ විවාහ මංගල්‍ය පිළිබඳව බොහෝ දෙනෙක්ගේ අවධානය යොමු වෙලා තියෙන එකත් විශේෂත්වයක් විදිහට දැක ගන්න පුළුවන්. කොහොම නමුත් සමාජ මාධ්‍ය ජාලා පුරාවටම මේ වන විට ඔවුන්ගේ විවාහ මංගල්‍යයේ අපූර්ව ආදරණීය ඡායාරූප කීපයක්ම හුවමාරු වෙමින් පවතිනවා දැක ගන්න ලැබෙනවා. ඉතින් කාතරත් නිරන්තරයෙන්ම කතා බහක් ලක් වෙන මේ සොඳුරු විවාහ මංගල්‍යයේ අපූර්ව ඡායාරූප කිහිපයක් තමයි මේ විදිහට අපි ඔබ වෙත අරන් එන්න හිතුවේ. ඒත් එකම තමයි මේ විදිහට යුග දිවියට පිවිසෙන ඔම්ශිරෝමි පතිරණට වගේම සුනිල් ශාන්තටත් හැමදාම ජීවිතේ මේ වගේ ආදරෙන් සතුටින් ජීවත් වෙන්න වාසනාව ලැබෙන්න කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. सब्सक्राइब करला නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මෙන්න මේ බෙල් බටන් එක ඇක්ටිව් කළොත් අපේ චැනලයට එකතු වෙන නවතම වීඩියෝ ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම අපගේ Facebook පිටුවට පිවිස අපව ලයික් කිරීමට දමතක් කරන්න එපා.